පින්වතුනි දලදා වංශේ වැඩ ඉඳලා ආය දකින්න නොලැබෙයි කියලා හිතලා ඔච්චර පොර කනවා නම් රොද බැඳෙනවා නම් පින්වතුනි මේ බුද්ධ ශාසනය නැති වුණාට පස්සේ ආය බුද්ධ ශාසනයක් ලැබෙන්න මේ පොළොව ගව් 7ක් වැඩෙන්න ඕන. පොළොව අඟලක් වැඩෙන්න අවුරුදු 1000ක් යනවා. ගව් 7ක් කිලෝමීටර 7මාරක් කිලෝමීටර 16ක් 18ක් විතර පොළොව ඉස්සෙන්න යන කාලෙකින් තමයි මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ. ඒ බුද්ධ ශාසනය මගහැරුණොත් පසේ බුදුවරු ගැන ආය විස්තර තියෙන කල්ප ලක්ෂයකින්. පසේ බුදුරුව පහළ වෙන්නේ බුදු කෙනෙක් පහළ වෙන්න ලං වුණාම. එතකොට අපිට සැකයක් තියෙනවා ආය බුදුවරු පහළ වෙන්නේ කල්ප ලක්ෂයකින් දෝ කියලා. මොකද පසේ බුදුවරු ගැන විස්තර තියෙන කල්ප ලක්ෂයකින් පහළ වෙන්නේ. බුදුරජාණන් වහන්සේට වැඳපු බකමූණේ සෝමනස්ස කියලා පසේ බුදු වෙනවා කල්ප ලක්ෂයකින්. දේවදත්ත ගිනි ගොඩේ බුදුන් සරණ ගිහිල්ලා කල්ප ලක්ෂයකින් සට්ටීස්සර කියලා පසේ බුදු වෙනවා. රහතුන් වහන්සේ නමකට කුටියක් පූජා කරලා අප්‍රමාණ සතුටු වුණ ගොවියෙක් රතන කුටික කියලා කල්ප ලක්ෂයකින් පසේ බුදු වෙනවා. සුමන මල්කාරයා සුමන කියන නමින් පසේ බුදු වෙනවා කල්ප ලක්ෂයකින්. එතකොට හැම පසේ බුදු කෙනෙක් ගැනම විස්තර තියෙන කල්ප ලක්ෂයකින්. පසේ බුදුවරු පහළ වෙන්නේ බුදු කෙනෙක් පහළ වෙන්න කිට්ටුව. එහෙනම් මෛත්‍රී බුද්ධ ශාසනයත් මගහැරුණොත් ආය කල්ප ලක්ෂයකින් බුදුවරු හම්බ වෙන්නේ. දලදා වහන්සේ මැරෙන්න කලින් දලදා වහන්සේ දැක ගන්න ඕන. ආය කවද්ද දැක ගන්නේ කියලා ඔච්චර රොද බැඳිල්ලක් තියෙනවා නම් ඊටත් වඩා පිනට දහමට කුසලයට පින්වතුනි රොද බඳින්න ඕනේ. මේ බුද්ධ ශාසනය මගහැරුණොත් අද මැරුණොත් අද මගහැරුණා බුද්ධ ශාසනය කොහේ උපදීද? හෙට මැරුණොත් අපිට බුද්ධ ශාසනය එක දවසයි. මේ තියෙන තාක්ෂණය, මේ තියෙන කාමයේ ඇවිස්සිල්ල, ද්වේෂයේ ඇවිස්සිල්ල, මෝහයේ ඇවිස්සිල්ල පින්වතුනි මේ මිනිස්සු මේ කේක් කපනවා වගේ මිනිස්සුන්ගේ බෙලි කපන්නේ. මිනිස්සු මරා ගන්නේ. දවසට කී මිනිස්සු සාදුකාර දිදී දලදා වඳින්න යන අතරේ තවත් දැනක මිනිස්සු මිනි මරනවා. මිනිස්සු හොරකම් කරනවා. බුදුන් දකින්න රන්වෙවි හරි යන මිනිස්සු දැකලා සාදු කියන්න ගෙවල් වල ඉඳලා සැප පහසුවට ඉඳලා හොරකම් කර කර ඉන්නවට වඩා පචහලහලා ඉන්නවට වඩා අනුන්ගේ කුණු හොය ඉන්නවට වඩා අර මිනිස්සු පාරක බුදියාගෙන හරි නිවන් දකින්නයි යන්නේ. මේ අවසාන අවස්ථාවයි. සංසාරයෙන් එතර වෙන්න අවසාන අවස්ථාවයි. යන්න බැරි වුණත් සාදුකාර දිදී ඉන්න. දවසට දලදා වහන්සේ ගැන උදේ දවල් හවස දලදා වහන්සේ ගැන පොඩි වීඩියෝ එකක් බලන්න. දලදා ගීතයක් අහන්න. දලදා වරුණ අහන්න. දලදා වහන්සේට අත් එකතු කර කර ඉන්න. බුදුරජාණන් වහන්සේගේ අමා දන් කඳ පහස ලැබුවා. මේ අවස්ථාව මං ඇරුණොත් ආය අවස්ථාවක් නැහැ. මව් නොවිච්ච කෙනෙක් නැහැ. පියා නොවිච්ච කෙනෙක් නැහැ මේ සංසාරේ. මේ අවස්ථාව මග හැරුණොත් අම්මා නොවන කෙනෙක් නැහැ. එච්චර සංසාරේ යන්න ඕන. තාත්තා නොවන කෙනෙක් නැහැ. එච්චර සංසාරේ යන්න ඕන. එතකොට දුව නොවන කෙනෙක් නැහැ. පියා නොවන කෙනෙක් නැහැ. මිනිහගෙන් බැට කකා උඹ නම් මට එපා කියලා කියනවා. තව මිනිහලා කෝටියක් හම්බ වෙයි වද දෙන්න. මෙහෙම ගෑනු නම් එපා කියලා කියනවා. ඒකී එපා වුණාට තව වද දෙන්න කෝටියක් හම්බ වෙයි. මෙහෙම දරුවෝ නම් එපා කියනවා. වද දෙන්න කෝටි ගණන් දරුවෝ හම්බ වෙයි මේ සංසාරේ. පටාචාරලාට කිසා ගෝතමීලාට වෙච්ච දේවල් අපිටත් වෙලා පිස්සු හැදිලා මාපාරේ අපේයි. අතපය නැතුව අබ්බ ගාත වෙලා ඉඳී. ඇස් පේන්නේ නැතුව කන් ඇහෙන්නේ නැතුව ඉඳීවි. මන් ළඟදී පිට තායිලන්තේ දරුවෙක් දැක්ක අවුරුදු 4ක් විතර. ඔළුව සම්පූර්ණයෙන් අස්වැග්ගේ වගේ. දැන් අවුරුදු 4යි ඔළුව අස්වැග්ගේ වගේ. ඔළුව ගෙම්බෙක්ගේ වගේ දරුවා මම දැකලා තියෙනවා.
චූටි වඳුරු පැටව වගේ දරුවා මම දැකලා තියෙනවා. මෙතන ඉන්න කාටද කටක් කරලා කියන්න පුළුවන් නේ මම නම් එහෙම කවදාවත් ඉපදෙන්නේ නැහැ කියලා. දැන් අපේ ඇස් කන නාසාදිය මෙහෙම තිබ්බට මේවා වකුටු වෙලා ඇඹරිලා විකෘති වෙලා අවුරුදු ගණන් වැටිච්ච තැන කෙලසෙම පෙරාගෙන මන්ද බුද්ධික වෙලා අම්මා තාත්තා කියා ගන්න බැරි තරම් දුක්ඛිත අසරණ ලෝකවල අපි ඉපදෙන්න පුළුවන්. නිරේ ඉපදෙන්නේ නැහැ කියලා කාටද කියන්න පුළුවන්? තිරිසන් ලෝකෙ ඉපදෙන්නේ නැහැ කියලා කාටද කියන්න පුළුවන්? පෙරේත වෙලා ඉපදෙන්නේ නැහැ කියලා කාටද කියන්න පුළුවන්? පාංශු පිසාචයෝ ගෙවල යක්කු වෙලා ওই ගෙවල් වලට තියෙන ආශාව, දරුවන්ට තියෙන ආශාව, කැත කැයි හොටු සෙම ලෙව කකා, හොටු ලෙව කකා, ඉඳුල් ලෙව කකා ඕම යන සංසාරයක මන්නම් එහෙම ඉපදෙන්නේ නැහැ කියලා කියන්න පුළුවන් කාටද මෙතන? එහෙම යද්දීම් පොඩ්ඩක් ඔය කටවල් පොඩ්ඩක් පරිස්සම් කරගන්න. අඩුම තරමේ පන්සිල් පද පහවත් රකින්න. සත්තු මරන්න එපා. හොරකම් කරන්න එපා. තමන්ගේ නෝන තමන්ගේ මහත්තයාගෙන් සෑහීමකටපත් වෙන්න. දරුවෝ ඉස්කෝලවල යද්දීන් කසාද බඳින්න කලින් ගුබ්බැයන් වල läගලා අම්මලාගේ තාත්තලාගේ මූණේ දැලි ගාලා පව් කරව ගන්න එපා. කවුද දන්නේ හිට මැරෙයිද කියලා. අර අහිංසක මිනිස්සු මැරෙන්න කලින් කියලා දලදා වන්දින්න යන අවුරුදු 60යි 70යි 80යි 90යි ආච්චිලා මුන්දලා රෝද පුටුවෙන් යනවා හැරමිටියෙන් යනවා මුන්දලා පඩිපෙළ නගින්නේ කොහමද? බඩ ගගා බුදුන් වන්දින්න යනවනේ පින්වතුනි. ඔයාලට එහෙම බැරි වුණාට පන්සිල් පද පවත් රකින්න. අම්මට තාත්තට බොරු කියන්න එපා. මේ මිනිස්සුන්ට වංචාව කරන්න එපා. උදව් කරන අයට වංචාව කරන්න එපා. බොරු කියන්න එපා. ඒවා පව්. සුරා මේරේ පානය. සුරාවෙන් ඈත් වෙන්න. ඕන තරම් අපෙන් වැරදි අඩුපාඩු සිද්ධ වෙන්න පුළුවන්. ඒ වැරදි අඩුපාඩු හදා ගන්න දක්ෂ වෙමු. මෙතෙක් වෙලා තියෙනවා නම් වැරදි අඩුපාඩු අඟුලිමාලයන් දමනය වුණ වෙලාවේ අඟුලිමාලත් හැදුණනේ. අම්බපාලි ආදී ගණිකාවොත් හැදුණනේ. ජීවිතේ කොච්චර වරද්දාගත් අය හරි මාර්ගයට ගියාද? අපි එහෙම මිනි මරපු අය නෙවෙයි. ඒ නිසා ඇයි අපිට හැදෙන්න බැරි? බණ අහලා පොඩ්ඩක් පුළුවන් නම් මේ නිවීම අරන් යන්නකෝ ගෙදෙට්ට. හරි දලදා වඳින්න යන්න බැරි වුණා කියන්නකෝ. මේ හම්බ වෙන නිවීම ගෙදෙට්ට අරන් යන්නකෝ. දැන් ඔබ නිහඬයි. දැන් ඔබ කියන දේ අහනවා. දැන් ඔබගේ හිත නැවතිලා තියෙන්නේ. ඔය නිවීම ගෙදෙට්ට ගෙනිච්චනම් සත්තු මරන්න බෑ ඔයාලට. හොරකම් කරන්න බෑ, වැරදි කාම සේවනය කරන්න බෑ, බොරු කියන්න බෑ, සුරාව ගන්න බෑ. මේ තියෙන හිත ගෙදෙට්ට ගෙනියන්න පුළුවන් නම් ඒත් මෙතනින් පිරිකර ටික පූජා කරනකොට කෙනෙක් ඇවිස්සෙනවා. මේ ගේට්ටුවෙන් අච්චර ලොකු ගේට්ටුවෙන් යද්දින් ඔතනත් හැප්පීගෙන යනවනේ. ඔන්න එතකොට ඇවිස්සෙනවා. එතකොට සැනසීම ගේට්ටුවෙන් ඉවරයි. ගෙනාවු බාට දෙක ඔතනින් නැති වෙලා තිබ්බොත් එහෙම එතන සැනසීම ඉවරයි. බස් එකට දුවනකොට බස් එකේ තෙරපිලා බස් එක මිස් වුණොත් එතන ඉවරයි. මේ සතුට ගෙදෙට්ට ගෙනියන්න බෑ. බලන්නකො මේ අපිට වෙච්ච හානිය. හැබැයි මෙතන ඉඳලා කවුරු හරි රවල්ලා සැරකලොත් එහෙම ඕක ගෙදෙට්ට නෙවෙයි මැරෙනකල් හිතේ. බැන්නේවා තවම හිතේ. ඇයි ඒ? කුණු රඳිනවා. මල් රඳින්නේ නැහැ. කියන්නේ හිත තවම මල් ආසනයක් වෙලා නැහැ. හිත තවම බුදු කුටියක් වෙලා නැහැ. හිත තවම කුණු බක්කිය. ඕන තරම් කුණු දාන්න පුළුවන් මේකට. රජ්ජුමාලා නිවුණා. නිවිලා නිවීම ගෙදෙට්ට අරන් ආවා. ඈ සියදිවි නසා ගන්න ලනුව දාද්දී දුව රජ්ජුමාලා කියලා බුදුරජාණන් වහන්සේ කතා කළා. ඈගේ හිත නිවිලා ගියා. ඈ බුදුරජාණන් වහන්සේගෙන් ධර්මය ඇහුවා. සදා සිත සනියප වුණා.
ඒ සැනසෙල්ල ඇස් වලින් අරගෙන, ඒ සැනසෙල්ල කන් වලින් අරගෙන, ඒ සැනසෙල්ල හිතේ රුවාගෙන සැනසෙල්ල ගෙදෙට්ට අරන් ආවා. ස්වාමි දියණිය ඉන්නව ලනු පොට අතේ තියාගෙන ශාලේ අරහෙට යනවා මෙහෙට යනවා අක්මන් කරනවා. වරෙන් ඕකිගේ බෙල්ලට දාලා දෙන්නේ දෙකක් අද. සැනසෙල්ල අරන් ලං වෙනවා. තමන්ගේ බෙල්ලට ලනුව දාලා කරකවලා පයින් ගහන ගෑණි දැකලවත් සැනසීම නැති වුන්නේ නෑනේ. දැක්කද සැනසුන ඇත්තෝ? ඊට පස්සේ වරදෝ කියලා කිව්වා. සැනසෙල්ලෙන් ඇවිලෙන්නේ නැහැ. සැනසුන ඇස් දෙකක් සැනසුන මොහොනක්. ලනුව දැම්ම බෙල්ලට ඇද්දා. සැනසিলা ඇවිස්සෙන්නේ තරහා යන්නේ. ඊට පස්සේ කොතොට අද මොකක් වෙලාද? මම නිවුණා කිව්වා. මම සැනසුණා කිව්වා. ඊට පස්සේ මොකද්ද උනේ? ඈ විස්තරේ කිව්වා. ඒකට අර කට්ටිය පුදුම වුණා මෙයා සැනසුණ හැටි. අපිට බැයිද ඒ භාග්‍යතුන් වහන්සේ දකින්න පුළුවන් කිව්වා. එක්කන් වරෙන් කිව්වා. වනයේට ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ වඩම්මගෙන ආවා. ගෙදර අයට බණ කිව්වා. ගෙදර අයටත් සැනසෙල්ල දුන්නා. මුළු පවුලම සැනසුණා. තරහ නැහැ, රණ්ඩු නැහැ. ගෙවල් වල කලබල අඩු වුණා. දැන් මේ බණ අහන්න යන අම්මලා ගෙවල් වලට ඇවිල්ලා කරගන්න කාලගෝටි දිහා බැලුවට පස්සේ අනිත් මිනිස්සුන්ටත් බණ අහන්න එක එපා වෙනවා. පොඩ්ඩක් නිවෙන්නකෝ. පොඩ්ඩක් සැනසෙන්නකෝ. පොඩ්ඩක් ඉවසන්නකෝ. පොඩ්ඩක් දරා ගන්නකෝ. මේ අහන බණේ මොකක් හරි ප්‍රතිඵලයක් එපැයි අපිට. ඒ නිසා අද ඉඳලා කලින් වාගේ රණ්ඩු වෙන්න එපා. අද ඉඳලා කලින් වාගේ කෑකොත් සංගහගෙන යන්න එපා. ඉදිකටු සිදුරකින් වගේ මේකෙන් එතර වෙන්න තියෙන්නේ කියලා හිතාගෙන එහෙමනම් කොච්චර දේවල් අතාරින්න ඕනේද? අපේ ජීවිතේ කොච්චර සැහැල්ලු කරගන්න ඕනේද? නේ මේකෙන් එතර වෙන්න පොඩි බැඳගෙන පුළුවන්ද? පොඩි බැඳගෙන බෑ. රැස් කරලා සතුටු වෙන්න එපා. අස් කරලා සතුටු වෙන්න. තරහකාරයෝ ඔළුවෙන් අස් කරගන්න. සතුටු වෙන්න. සැහැල්ලු වෙන්න අර ඉදිකටු සිදුරෙන් රිංගන්න. ඔළුවේ බර තියාගෙන ඉන්න එපා. අසාධාරණකම් ඔළුවේ තියාගෙන ඉන්න එපා. මේක තමයි සංසාරය කියලා හිතා ගන්න. නෝනට මහත්තයාට දරුවන්ට වෛරෙන් ඉන්න එපා. කර්මානුරූපව මට ලැබිච්ච මිනිහා, කර්මානුරූපව මට ලැබිච්ච බිරිඳ, කර්මානුරූපව අපිට ලැබිච්ච දරුවෝ, මේක තමයි සංසාරේ කියලා හිතන්න. සෝවාන් වුණ බිම්බිසාර රජතුමාටත් අජාසත්ත වගේ දරුවෝ හම්බ වුණා. එහෙමත් හම්බ වුණා. ඒත් ඒ අය සසරෙන් එතරට වැඩියා.